ආයිබෝන් කියලා පිළිගන්නවා අදත් SL Menu YouTube channel එකකින් එන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක මගේ යාළුවා හැමෝම ඔයා use කරන device එක Android වෙන්න පුළුවන් එහෙම නැත්නම් ඔයා use කරන operating system එක Windows Linux එහෙම නැත්නම් Apple මේ ඕනෑම device එකක් නම් එයා use කරන්නේ ඔයා අනිවාර්යෙන් දන්නවා ඔයා මොකක් හරි මේ device එක use කරන කෙනෙක් නම් ඔයාට අනිවාර්යෙන් software updates applications update මෙන්න මේ වගේ බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අනිවාර්යෙන් ඔයා මේ update එකක් කළ යුතුද? මේ update එක කියන්නේ මොකක්ද? මේ අප්ඩේට් නොකරුවොත් මොකද වෙන්නේ? ඔයා දැනටමත් අප්ඩේට් කරලා නැත්නම් ඩිවයිස් එකට කොයි වගේ ඩැමේජ් එකක් එන්න පුළුවන්ද? ගොඩක් අය අහලා තිබෙන ප්‍රශ්නයක් තමයි මෙන්න මේක. ඉතින් අද වීඩියෝෙන් කතා කරන්නේ මොනවද මේ software update? එහෙම නැත්නම් මොනවද මේ applications update? මේවා කරේ නැත්නම් ඩිවයිස් එකට වෙන ඩැමේජ් එක මොකද්ද? මේ සම්බන්ධව මේ වීඩියෝෙන් කතා කරනවා. channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරගන්න, වීඩියෝ එක like එකක් දාන්න, යාළුවන්ට share කරන්න. ඉතින් වැඩි කතා බහක් ඕනේ නැහැ. අද වීඩියෝ එකට යමු. දැන් ඔයා පොඩ්ඩක් හිතන්න වීඩියෝට යන්න කලින් WhatsApp කියන්නේ අනිවාර්යෙන් ඔයා පාවිච්චි කරලා තියෙන ඇප්ලිකේෂන් එකක්. ඉතින් මේ WhatsApp ඇප්ලිකේෂන් එකේ අප්ඩේට් එනවා. මේක මාසෙකට දෙපාරක් මාසෙකට සැරයක් වගේ අනිවාර්යෙන් අප්ඩේට් එක රිලීස් කරනවා WhatsApp ආයතනයේ විසින්. මේ අප්ඩේට් එකකින් මොකද වෙන්නේ? WhatsApp ඇප්ලිකේෂන් එකට අලුතෙන් දෙයක් එකතු වෙනවා. අලුතෙන් ෆීචර් එකක්. අලුතෙන් මොකක් හරි දෙයක් ඇප්ලිකේෂන් එකට ඇඩ් වෙන එක තමයි WhatsApp වල අප්ඩේට් වලින් වෙන්නේ. දැන් software අප්ඩේට් එකක් ගත්තාත් ඔයාට එන්නේ ID එකම ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාගේ ෆෝන් එකෙන් අදාළ කම්පැනි එකෙන් මොකක් හරි අප්ඩේට් එකක් රිලීස් කරත් ඔයාගේ ෆෝන් එකට ඔයා ඒක අප්ඩේට් කරොත් ඔයාට අලුතෙන් එන සිස්ටම් එකට අලුතෙන් එන ෆීචර් එක ඔයාට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. දැන් ඔයා අප්ඩේට් එක නොකරුවොත් මොකද වෙන්නේ? ඇත්තටම කිව්වොත් එහෙම ෆෝන් එක අප්ඩේට් නොකරුවොත් ඔයාගේ ෆෝන් එකේ සිස්ටම් එකට ෆෝන් එකේ හාඩ්වෙයාර්ස් වලට ෆෝන් එකේ දුවන චිප්සෙට් වලට ලොකු ඩැමේජ් එකක් කරනවා. දැන් අප්ඩේට් එකකින් වෙන්නේ සාමාන්‍ය ෆෝන් එකේ තියෙන ස්පීඩ් එකට වඩා යම්කිසි ස්පීඩ් එකක් අපිට ෆෝන් එක අප්ඩේට් කරගත්තාම ලබා ගැනීමේ හැකියාව තියෙනවා. දැන් ඔයා නිතරම එන අප්ඩේට් කැන්සල් කරනවා නම් මේවා අප්ඩේට් දෙන්නේ නැත්නම් data කැපෙන හින්දා මේවට ලෝබයි නම් ඔයාට කියන්න තියෙන්නේ ඔයාගේ ෆෝන් එකේ ආයු කාලය ඔයා ඉක්මනට ඔයා විසින්ම අඩු කරගන්නවා. මොකද ෆෝන් එක අප්ඩේට් කරේ නැත්නම් ඔයා නිතරම ඔයාගේ ඇප්ලිකේෂන්ස් වලට දෙන අප්ඩේට් දවා හිතනවා මම මේක ඩේට කැපෙනවා වැඩි මේ අප්ඩේට් එක කරගන්න ඕනේ නැහැ මම ඩේට තියෙන වෙලාවක පස්සේ කරගන්නවා කියලා ඔයා එහෙම ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. මොකද ගොඩක් වෙලාවට එහෙම අපි කවුරුත් කැමති නැහැ අනවශ්‍ය ඇප් එකක වුණත් අප්ඩේට් එකක් આવොත් අපි කරගන්න ඩේට කැපෙන නිසා. දැන් ඔයා එහෙම කරනවා නම් ෆෝන් එකට තියෙන රායු කාලය අපි අවුරුදු 5ක් ෆෝන් එක යූස් කරන්න පුළුවන් නම් ඔයා ඒක අවුරුදු 3කට වගේ අඩු කරගන්න ඔයා විසින්ම ඇඩ්වයිස් එක තමයි දෙන්න තියෙන අනිවාර්යෙන් අප්ඩේට් එකක් આવත් පුළුවන් ඉක්මනට කරන්න. මොකද අප්ඩේට් වලින් වෙන්නේ ඒ අදාළ ෆෝන් වලට අලුතෙන් ෆීචර් එකක් එහෙම නැත්නම් අප්ඩේට් එකක් දැන් ගොඩක් වෙලාවට Facebook WhatsApp YouTube ඔන්න ඔය ඇප්ලිකේෂන්ස් TikTok ඔය ඇප්ලිකේෂන්ස් වල නිතරම අපිට අප්ඩේට් බලාගෙන මේ හැකියාව තියෙනවා. මොකද මේ නිතරම යූස් කරන ඇප්ලිකේෂන්ස් වලට තමයි මේ අප්ඩේට් ලබා දෙන්නේ ඒ ආයතන විසින්. ඉතින් ඔයා මේ අප්ඩේට් එක කරන්නේ නැත්නම් ඔයාගේ ඩිවයිස් එකට ලොකු ඩැමේජ් එකක් කරනවා. මොකද දැන් ඔයා ෆෝන් එකට එන අප්ඩේට් එක කරේ නැත්නම් ඔයාගේ ෆෝන් එකේ තියෙන සිකියුරිටි එක අප්ඩේට් වෙන්නේ නැහැ. ෆෝන් එකට මොකක් හරි වෛරස් එකක් ඉන්ස්ටෝල් වෙනවා නම් ඒක සිකියුරිටි එකෙන් චෙක් කරගන්න විදිහක් නැහැ. මොකද ෆෝන් එක අප්ඩේට් නැහැ ඔයාගේ. ඉතින් ඔයාගේ සිකියුරිටි එක අප්ඩේට් නැහැ. එතකොට මොකක් හරි මැල්වෙයාර් එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මොකක් හරි ඔයාගේ ෆෝන් එකට මොකක් හරි ඇන්ටි වෛරස් එකක් මේ ඕනෑම දෙයක් ඔයාගේ ෆෝන් එකට ඔටෝමැටික්ම ඉන්ස්ටෝල් වෙද්දී ඔයාගේ සිකියුරිටි එක දන්නේ නැහැ මේක හොයාගන්න. මොකද අප්ඩේට් නැහැ. ඔයාගේ ඩිවයිස් එක රීෆ්‍රෙෂ් වෙලා නැහැ. ඒ කියන්නේ ඔයාගේ ඩිවයිස් එකේ තියෙන වෛරස් ස්කෑන් කරන ඒවා ඔයාගේ ෆෝන් එකට එන වෛරස් චෙක් කරන සොෆ්ට්වෙයාර්ස් මෙන්න මේ ඇප්ලිකේෂන්ස් මේවා ඔයාගේ ෆෝන් එකේ අප්ඩේට් නැති නිසා ඔයාගේ ෆෝන් එකට මොකක් හරි වෛරස් එකක් ඉක්මනට ඉන්ස්ටෝල් වුණොත් ෆෝන් එක ගොඩක්ම ස්ලෝ වෙන්න ගන්නවා. ඉතින් ඉස්සෙල්ලා කිව්වා වගේ දෙන්න තියෙන ඇඩ්වයිස් එක තමයි ඔයා සොෆ්ට්වෙයාර්ස් එහෙම නැත්නම් ඔයා ෆෝන් එකේ ඇප්ලිකේෂන්ස් වල අප්ඩේට් කරන්න නැත්නම් ඉක්මනට අප්ඩේට් ටික කරගන්න. මොකද ෆෝන් එක ඔයාට මේක ගොඩක් කල් ෆෝන් එක යූස් කරන්න කැමති කෙනෙක් නම් ෆෝන් එකේ ආයු කාලය ගොඩක් තියාගන්න කැමති කෙනෙක් නම් ඔයාට අනිවාර්යයෙන්ම ඔයාගේ ෆෝන් එකේ අප්ඩේට් කළ යුතුමයි. මං හිතනවා මං සරලව කිව්ව දේ ඔයා අයිඩියා එකක් ගන්න ඇති කියලා. මේක මං කියන්නේ වීඩියෝ එකක් බලලා දෙයක් ඉගෙන ගත්ත අයට අනිවාර්යෙන් අප්ඩේට් ඇවිල්ලා තියෙනවා නම් ඉක්මනට දැම්මම පුළුවන් ඉක්මනට අප්ඩේට් කරගන්න. මොකද ෆෝන් එකේ software update ඉතාමත් වැදගත්. ෆෝන් එකක් ගොඩක් කල් යූස් කරන්න අවශ්‍ය කෙනෙක් නම් අනිවාර්යයෙන් ෆෝන් එකේ තියෙන softwares ටික අප්ඩේට් කරගන්න. ඉතින් මම හිතනවා අද වීඩියෝ එක ඔයාලට මොකක් හරි වැදගත්කමක් තියෙන්න ඇති කියලා. channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරගන්න, වීඩියෝ එක like එකක් දාන්න, යාළුවන්ට share කරන්න. අද වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස අනිවාර්යයෙන්ම යාළුවනේ comment එකක් දාන්න. ඉස්සරහට මොකක් හරි වීඩියෝ එකක් අවශ්‍යයි නම්
මොකක් හරි ටෙක්නොලොජි ගැන ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ තියෙන කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් ඉස්සරහට මොකක් හරි අනිවාර්යෙන් වීඩියෝ එකක් අවශ්‍ය නම් කමෙන්ට් එකක් දාන්න. channel එක අනිවාර්යෙන් subscribe කරගත්තොත් ඉස්සරහට මේ වගේ වීඩියෝස් බලන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙනවා. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.